Hi guys, අද මම ටෙක් දෙයෝ channel එකෙන් කියලා දෙන්නේ AI එකකින් image එකක් හදන්නේ කොහොමද කියලා. ඒත් එක්කම මොකද්ද මේ AI තාක්ෂණය වගේ දේවල් ටිකකුත් පැහැදිලි කරන වැඩේ යන අතරතුර. ඔයාලට මතක ඇති මම මීට මාස කිහිපයකට කලින් අරන් ආ වීඩියෝ එකක් AI generated NFT ගැන ලංකාවේ පළවෙනි වතාවට. හුඟක් අය එකෙන් වැඩ අරන් තියෙනවා දැක්කා. හැබැයි ඒ AI එක හුඟක්ම slow. ඒ නිසා හුඟක් වෙලා ගියා ඒකෙන් NFT එකක් generate කරගන්න. හැබැයි අදගෙන ආපු AI එක නම් පිස්සු හැදෙන එකක්. මේ දැන් පේනා වගේ සුපිරි චිත්‍ර ඔටෝම ජෙනරේට් වෙන්නේ මේ අලුත්ම තාක්ෂණයෙන් එන AI එකෙන්. මේකට යන්නේ විනාඩියකටත් අඩු කාලයක්. අපේ හිතේ තියෙන දේ ටයිප් කළාම ඒ කීවර්ඩ් වලට අදාළව AI එකෙන් රූප ටිකක් ඇඳලා දෙනවා. අපේ අවශ්‍යතාවය මත ඒ රූප වෙනස් කරලා තව වැඩි දියුණු කරලා ගන්නත් පුළුවන්. වැඩේට යන්න කලින් මතක් කරන්නම් channel එක subscribe කරලා එකතු වෙන්න කියලා. මගේ channel එකේ වීඩියෝ බලන අයගෙන් 90%ක්ම වගේම subscribe කරලා නැහැ. ඒක නිසා subscribe කරන්න මතක් කරලා. හරි, Midjourney කියන්නේ මේ වෙනකොට image generate කරන ප්‍රමුඛ පෙළේ AI එකක්. මේකේ අරමුණ වෙන්නේ මිනිස් චින්තනය සහ පරිකල්පනය පිළිබඳ ගවේෂණය වගේ දෙයක්. කොහොම හරි මේ Midjourney කියන්නේ පිස්සු හැදෙන images හදන එකක්. ඔයා මුලින්ම description එකේ තියෙන පළවෙනි link එකෙන් යන්න මේ Midjourney කියන web එකට. ඔයාට ඕන නම් Google search කරලා යන්න පුළුවන්. ඊට පස්සේ sign in with Discord කියන button එක click කරන්න. ඔයාගේ Discord account එකෙන් තමයි මේකට log වෙන්නේ. Discord නැත්තම් මුලින්ම ඒක හදාගන්න වෙනවා. ඒක නම් එච්චර අමාරු දෙයක් නෙවෙයිනේ. log වුණාට පස්සේ මෙන්න මේ පේන විදිහට තමයි එන්නේ. මේකේ තියෙන්නේ මම කලින් හදපු AI generated images. ඔයා අලුතෙන් log වුණ කෙනෙක් නම් මෙහෙම බලා ගන්න වෙන්නේ නැහැ. දැන් description එකේ දෙවෙනි link එකෙන් යන්න. ඒකෙන් ඔයාව අරන් යන්නේ Midjourney එකේ Discord server එකට. නැත්තම් තුන්වෙනි link එකෙන් යන්න. ඒකෙන් ඔයාව අරන් යන්නේ අපේ Discord server එකට. ඒකෙන් බොට්ටෝ හොයාගන්න පුළුවන්. මේ මොකෙන් ගියත් ඔයාට වැඩේ කරගන්න පුළුවන්. මම දැන් ටෙක් දෙයෝ Discord server එකට යනවා. ඒකේ public කියලා තියෙන channel එකක් තියෙනවා. ඒකට යනවා. මේකෙන් බලාගන්න පුළුවන් Midjourney bot ඉන්නවා. ඔයා Midjourney server එකෙන් හරි අපේ server එකෙන් හරි මේ විදිහට එන්න. ඔයාගේ server එකක් තියෙනවා නම් ඒකට මේ bot add කරගන්න පුළුවන්. දැන් තියෙන්නේ image එක හදන වැඩේ. ඒකට අපි command එකක් දෙන්න ඕනි. මේ වගේ ඇලයිරත් එක්ක imagine කියලා ගහන්න. ඒ එන prompt කියන එකේ අපිට ඕනි art එකේ පැහැදිලි කිරීමක් දාන්න ඕනි. එතකොට අපිට පුළුවන් ටික වෙලාවකින් ලස්සන image එකක් generate කරගන්න. මම මෙහෙම දෙකක් තුනක් හදලා පෙන්නන්න. මම මේකෙදි දෙනවා Assassin's Creed Black Flag Ship Battle කියලා. ඊට පස්සේ මේ වගේ process වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ images 4ක් හදලා දෙනවා. මේ image වලින් U1, U2, U3, U4 කියලා මේ images නම් කරලා තියෙන්නේ. අපිට කැමති එකක් තෝරගෙන තවත් ඉදිරියට වෙනස්කම් කරගන්න පුළුවන්. මම මේකෙන් එකක් ක්ලික් කරනවා. ඊට පස්සේ නැවත image එක process වෙනවා බලා ගන්න පුළුවන්. දැන් මම කියන්නේ මේ artificial intelligence නැත්තම් කෘත්‍රිම බුද්ධිය කියන්නේ මොකක්ද කියලා. කෘත්‍රිම බුද්ධිය යන්ත්‍රවලට මිනිස් මනසේ හැකියාවන් ප්‍රතිනිර්මාණය කිරීමට ඉඩ සලසනවා. ස්වයංක්‍රීය මෝටර් රථ, Siri, Alex වැනි ස්මාර්ට් ඇසිස්ටන්ට්, Google ඇසිස්ටන්ට් වගේ AI එදිනෙදා ජීවිතේ භාවිතා වෙන සාමාන්‍ය දෙයක් වෙලා ඉවරයි. මේ AI සාමාන්‍යීකරණය වෙන නිසා හුඟක් සමාගම්, ආයතන සහ ව්‍යාපාර සඳහාත් ව්‍යාපෘති සඳහාත් මේ AI එහෙම නැත්තම් කෘත්‍රිම බුද්ධිය භාවිතා වෙනවා. එහෙම කරපු රිසර්ච් එක ප්‍රතිඵලයක් තමයි මේ. මේ විදිහට images හැදුවට පස්සේ download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලගේ අතේ තමයි වැඩේ. මේකෙන් එන image එක Photoshop එකට දාලා වැඩ දාලා ගන්න පුළුවන්. ඊට පස්සේ NFT project වලට, Pinterest වලට දාන්න වගේ හුඟක් දේවල් කරන්න පුළුවන්. ඉතින් මේකෙන් හරියාකාරව ප්‍රයෝජනයක් ගන්න බලන්න. මේ තියෙන්නේ මම කලින් හදපු art ටිකක්.
අද වීඩියෝ එකෙන් බලාපොරොත්තු වුණේ AI එකකින් ඉමේජ් එකක් හදන හැටි කියන්න. ඒ වැඩේ වුණා කියලා හිතනවා. ප්‍රශ්න කමෙන්ට් කරන්න. අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් සමුගන්නවා. Thanks for watching the video.